අයිබෝන් ඔයගොල්ලෝ මේ එකතුලා ඉන්නේ myhub.lk එකත් එක්ක. අද අපි මේ වීඩියෝ එකෙන් කියන්න යන්නේ කොහොමද ඔයගොල්ලෝ බජට් කම්පියුටර් එකක් හදාගන්නේ කියලා. අතන මේ බජට් කම්පියුටර් එක කියලා මම අදහස් කරේ මේ පොඩි ළමයිට අතරම කම්පියුටර් එක ගැන පුරුදු වෙන්න. එතකොට PowerPoint, Excel, Word වගේ පාවිච්චි කරන, ඒ කියන්නේ ඒවා විතරක් office දේවල් විතරක් පාවිච්චි කරන කට්ටියට වගේ පාවිච්චි කරන්න පුළුවන් කම්පියුටර් එකක්. සහ ඉන්ටර්නෙට් යන්න. පොඩි ෆිල්ම් එකක් බලා ගන්න, සින්දුවක් අහන්න. අතන මොකද මේ වගේ වැඩවලට විතරක් පාවිච්චි කරනවා නම් ඔයගලන්ට නිකන් i3 i5 වගේ එකකට ගිහින් තේරුමක් වෙන්නේ නැහැ. මොකද ගේම්ස් පතර යන්න නැත්නම් තේරුමක් වෙන්නේ නැහැ කියන්නේ මේ. අතන ප්‍රයෝජනයක් තියෙනවා. වෙනවට ඉතින් අර මේ ඔයගලන්ට අර වැඩ ටික විතරක් කරගන්න නම් සාමාන්‍යයෙන් මේ මං කියන වගේ මම දැන් කියන්න හදන වගේ කම්පියුටර් එකක් තිබ්බම ඇති. අතන මේ වගේ වැඩ විතරක් කරන්න නම් dual core to duo වගේ කම්පියුටර් එකක් තිබ්බම ඔයගලන්ට අතරම ප්‍රමාණවත් ඒ වැඩ ටික කරගන්න. සාමාන්‍යයෙන් dual core motherboard එකක් රුපියල් 2500ක් 3000ක් අතර මිලකට ඔයගලන්ට ගන්න පුළුවන්. මම මේ කියන්නේ 945 කියන motherboard එක. G3140 වගේ ගියොත් නම් ගන්න වැඩි වෙනවා. එනකොට DDR2 945 motherboard එකක් අර වගේ මිලකට ගන්න පුළුවන්. ඊට පස්සේ dual core duo වගේ processor එකක්. සාමාන්‍ය dual core processor එකක් රුපියල් 500 වගේ ගානකට ඔයගලන්ට ගන්න පුළුවන්. ඊට පස්සේ RAM එක. RAM එක DDR2 1GB RAM එකක් රුපියල් 1000ක් වගේ වෙන්නේ. DDR1 මොනවත් පාර්ට්ස් දැන් ගන්න එපා අතර. මොකද ඒවා දැන් අතර ගොඩක් පරණයි. සාමාන්‍යයෙන් යන්න ඕන්න මෙන්න තමයි ඒ වගේ පාර්ට්ස් තියෙන්නේ දැන්. ඊට පස්සේ ඔයගලන්ගේ DVD writer එකක් හරි DVD ROM එකක් හරි පාවිච්චි කරන්න පුළුවන්. රුපියල් 1000ක් 700ක් වගේ ගානක් තමයි එකට යන්නේ. මේක ගන්නකොට SATA එකක් ගන්න උත්සාහ ගන්න. මොකද දැන් ID ගොඩක් පරණයි. ඊට පස්සේ hard එක ඉතින් ඔයගලන්ගේ අතරම ස්ටෝර් කරන දේවල් වුණ තමයි ඕනේ වෙන්නේ. සාමාන්‍යයෙන් අර වගේ පොඩිම දෙයක් කරන්න විතර නම් 80 hard එකකුත් ඇති. 80 hard එකක් ID hard එකක් නම් රුපියල් 1000ක් වගේ වෙයි දැන්ට වෙනද පොලේ. SATA hard එක නම් රුපියල් 1200ක් 1500ක් වගේ වෙයි. ඊට පස්සේ ඒකට අවශ්‍ය කරන කේබල් සාමාන්‍ය රුපියල් එකක 100ක් වගේ SATA කේබල් එක. power supply ඊට පස්සේ power supply එක pin 24. ඒ කියන්නේ ස්පින් 24 කල් දෙකක් තියෙනවා. සාමාන්‍ය normal supply එක රුපියල් 814 ප්‍රමාණයකට ගන්න පුළුවන්. ඊට පස්සේ කේසින් එක අතරම brand new කේසින් හැම දැන් ගන්න පුළුවන් රුපියල් 1500ට වෙයි. මේ ඔක්කොම ගණන් ටික එකතු කරලා පස්සේ ඔයගොල්ලන් එන්නේ රුපියල් සාමාන්‍යයෙන් 8000 10000ක් අතර වගේ ගාණක්. මේ වගේ කම්පියුටර් එකක් අතරම සාමාන්‍ය මාස 6ක් වගේ warranty එකක් එක්ක ඔයගොල්ලන්ට ඒක ගාණකට ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ස්පෙක්ස් තියෙන එකක් අතර ඔයගොල්ලන්ට ඇති සාමාන්‍යයෙන් සින්දුවක් අහන්න ඉන්ටර්නෙට් එකේ සාමාන්‍යයෙන් එම හිර වෙන්න නැතුව වැඩක් කරගන්න, ඔෆිස් වැඩක් කරගන්න, Word, PowerPoint වල ටයිපින් ඒ වගේ දෙයකට මොකක් හරි කමියුනිකේෂන් එකකට ටයිපින් වලට පාවිච්චි කරන කට්ටියට ෂොප් වල අතර මේ වගේ කම්පියුටර් එකක් හොඳටම ඇති. ඒ වගේම කම්පියුටර් එක ඔයගොල්ලන් ඉන්නවා නම් ඔයගලන් ළමයිට පුරුදු කරන්න. මොකද මේක කරනවත් ඉතින් එහෙම ලুকু ගානක් දැන් ලැප් එකක් ගත්තා කියමු. ලැප් එක සාමාන්‍ය රුපියල් 50000ක් කියමු. එතකොට ඒ වගේ ගානක් ඇත්තටම පොඩි එක්කෙනෙකුට දීලා ඒක බැලලා හරි විනාශ වුණොත් අතර ලුක් ගානක් යනවා. ඉතින් මේ වගේ පොඩි කම්පියුටර් එකකින් අතර ඉතින් කෙලින්ම ගෙනන පයින් ගැහුවත් වැඩ. ඩෙස්ක්ටොප් මැෂින් එක. සම මේකට දැන් මම මොනිටර් ගාන කිව්වේ නැහැ. මොනිටර් එක නම් සාමාන්‍යයෙන් රුපියල් 4000 වගේ දැන් තියෙනවා. LCD මොනිටර් එකක් අඟල් 17 වගේ ඔයගොල්ලන්ට සාමාන්‍ය මාකට් එකේ තියෙන ගාන 4000 4500. එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ ගෙදර LED TV එකක් තියෙනවා නම් ඒකටම ඒක හයි කරන්න පුළුවන්. කීබෝඩ් මවුස් වගේ වෙන්න රුපියල් 500 250ක් වගේ. ඉතින් මේ වගේ ගානකට ඇත්තටම ඔයගොල්ලන්ට පොඩි කම්පියුටර් එකක් හදාගන්න පුළුවන්. බජට් PC එකක් ඔයගොල්ලන්ගේ සාමාන්‍ය ෆිල්ම් බලන සින්දුවක් අහන ඒවා වැඩවලට. ඉතින් අපි තව ඉස්සරහට මේ වගේ කම්පියුටර්ස් එක එක කට්ටියට ඕනේ කරන්නේ හදාගෙන කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.